Uy. Aquí te va. A mí coi de apaine. Beine, divio loki. Ata divio loki de. Divio loki me taran dash pinde. Oh yako. Eke hinda tama me hata divio loki kiyanne. Emada? Bawe. Bombe puran ned. කොහමද යමා ඔය හරියටම කිව්වේ? උඹේ ඔළුවයි කුට්ටමයි විතරක් ඉතුරු වෙලා තියෙන තමා මං එහෙම ඇහුවේ. අයියා ටොයිලට් එකක් නැද්ද අයියා? යකෝ උඩට පිස්සුද යකෝ? ක්‍රීගන්න පුකක් නැතුව මොකම අගුණට ටොයිලට් හොයන්නේ? ආ අයියේක තමා නේද? පුක නෑනේ. අයියා මේ කැලි කැලි නැද්ද? ඈ මොන කැලිද යකෝ? අයියෝ අයියා කැලි ගන්න නැද්ද අයියා? අර කැලි කැලි කන්‍යාවියෝ කියන්නේ අයියා අන්න උන් නැද්ද කැලි කොහෙද යකෝ මේ මේ ඉන්නේ අපි වගේ කොල්ලෝ විතරයි ඈ කොල්ලෝ විතරද ඉන්නේ අයියා වෙලාවට පුක නැතුව ආවේ Yesterday if you got something to say speak your mind before your grave cuz your life is yours to save